අදත් අපි ග්‍රෑන්ඩ් අන්බොක්සිං පාරක් දාන්න යන්නේ මගේ අලුත් පවර් බැංක් එක. මේක ගත්තේ අම්බලන්ගොඩ NV shop එකකින්. එයාලගේ ඩීටේල්ස් ෆෝන් නම්බර්ස් ඔක්කොම මං දාන්නම් ඕන නම් ඔයාට ගන්න ඕන නම්. ඇයි අම්බලන්ගොඩ ගියේ? තලවතුගොඩින් ගන්න තිබ්බනේ. තලවතුගොඩ මේවල් කඩ මම දන්නේ නෑ. මම සාමාන්‍යයෙන් බඩු ගන්නෙ කොහෙන්ද අර මේ ලිබර්ටි ප්ලාසා එකේ කඩවල් කීපයක් තියෙනවා මම දන්න. ඒගොල්ලන්ගේ ප්‍රයිස් වලට වඩා මෙයාලගේ ප්‍රයිස් එක රුපියල් 1000ක් අඩුවෙන් තිබ්බා. මං ඒකයි මෙහෙන් ගත්තේ අම්බලන්ගොඩ NV shop එකෙන්. අපි අන්බොක්ස් පාරක් දාමු. කතුරක් ගෙනාවා මං කපන්න. මෙන්න හොඳට පැක් කරලා තියෙනවා. නයිස්. එවන්න දවස් දෙකක්ද කොහෙද ගියා? ප්‍රොම්ප්ට් එක්ස්ප්‍රස් එකේ එව්වේ. මෙන්න ප්‍රොඩක්ට් එක. අහා අපි කියවමු. Anchor 18 months warranty. මේක ඔරිජිනල් කියලා කිව්වා. මම කීප සැරයක්ම මෙයාලගෙන් ඇහුවා මේක ඔරිජිනල්ද කොහොමද කියලා. එතකොට මට අන්තිමට කිව්වේ මේකේ සීරියල් නම්බර් එක ගහලා බලන්න. එතකොට ඒ කියලා ඔරිජිනල් කියලා වෙබ්සයිට් එකෙන්. බෝඩි මීට කලින් A grade අරන් තියෙනවා බඩුවම. ඉලෙක්ට්‍රොනික්ස් නම් A grade ගන්න එපා. මේවා ගන්න සපත්තු ගත්තට කමක් නෑ A grade. Original Nike ගන්න අපිට සල්ලි නෑනේ. මේකේ මේ දාලා තියෙනවා මිලි ඇම්පියර් අවර්ස් 20000යි. ඒ කියන්නේ ඇම්පියර් අවර්ස් 20ක් තියෙනවනේ. ලොකු ගාණක් නේ ඒක. ලොකු ගාණක්ද පොඩි ගාණක්ද ඒක? මට අයිඩියා නෑ. මම ඉලෙක්ට්‍රිකල් ඉංජිනේර් කෙනෙක් නෙමෙයිනේ. ඩිවයිස් තුනක් එකපාර චාර්ජ් කරන්න පුළුවන්. බිල්ට් ඉන් කේබල් එකක් තියෙනවා, USB C cable එකක් තියෙනවා, USB A cable එකක් තියෙනවා. මේකට කියන නම තමයි මේ Anker Solo Power Bank. මේ ඩීටේල්ස් ඔක්කොම පේනවා නේද ඔයාලට? ඔවා කියවන්න මට කම්මැලි අනේ. මේක කඩන්නේ කොහොමද? මෙතන මේකේ තියෙනවා කඩන්න ලස්සනට. මෙතන ගාලා. ගිරන්න තියෙන. හරි හරි very nice. Very DJ වලට වඩා ලස්සනට තිබ්බා කඩන්න. DJ එකේ ගහලා තිබ්බේ නෑ. අපි දැන් ගොඩක් බඩු ගන්නවා නේද? මං ඉස්සෙල්ලම ගත්ත DJ mic එකක් ලයිෆ් මොබයිල් එකෙන්. ඊට පස්සේ ට්‍රයිපොඩ් එකක් ගත්තා රංග ෂොපින් මෝල් සෙන්ටර් එකෙන්. ඊට පස්සේ NV shop නේද මේකේ නම? ඔව්. ඊට පස්සේ අම්බලන්ගොඩ NV shop එකෙන් ගත්තා Anker power bank එකක්. මෙන්න. මේක තියෙනවා. මේකේ මුකුත් නෑ. ඔව්. මේකේ මුකුත් නෑ. ඔක්කොම තියෙන්නේ මේකේ දැන්. ඉතුරු ටික. ටනා Anker power bank එක. මේ මට බොරු කිව්වද නෑ නේද? කෝ මේකේ ඩිස්ප්ලේ එකක් නෑනේ. මේක තියෙනවා ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා. මේක පත්තු වෙලා නෑ. ඔන් කරන්නේ කොහොමද මේක? මේ තියෙන්නේ. නෑ නෑ වැඩ කරන පත්තු වෙනවා. පේනවද? සෝරි බැන්නට. හදිස්සි වෙනවනේ මෙයා මේ බොරුවට දඟලන්න එපා. 120ක් චාර්ජ් එක තියෙනවා. මේ කේබල් එක එළියට ගන්නෙ කොහොමද? මෙහෙම. මෙහෙම ගන්න පුළුවන් මේක. ආයේ මෙහෙම දාන්නත් පුළුවන්. ෂා. ඒ කේබල් එක බිල්ට් ඉන් එකක් යන්නේ. මං දන්නේ නෑ ඇයි ඒ කියලා. ඒක ගලවන්න පුළුවන්ද? බෑ. බෑ බෑ ගලවන්න බෑ. කඩා ගන්න ඒව නෑ ඒක. හොඳයි හොඳයි. මේක චාර්ජ් කරන්නේ කොහොමද? මං දන්නේ නෑ. මේකේ විස්තර ටික ඔයාලට මං පෙන්වන්නේ. ආයේ පෙන්වන්න ඕනේ නෑනේ. තව තියෙනවා. මේකේ නම මේ නම කියන්න අමතක වෙනවනේ. Anker Solo Power Bank. මේකේ නම. ගත්තේ කොහෙන්ද? තලවට අම්බලන්ගොඩ NV shop එකෙන් ගත්තේ. හොඳයි නේද? මට ගණන් අඩුවට ගන්න තිබ්බ මේකේ ගාන කීයද? තව ටිකෙන් අමතක වෙනවා. 9990යි. අර ලිබර්ටි ප්ලාසා එකේ මම ගන්න ෂොප් එකට වඩා රුපියල් 1000ක් අඩුවෙන් තිබ්බේ මේක. ඒකයි අම්බලන්ගොඩින්ම ගත්තේ NV shop එකෙන්.